මේ ළමයා ගුරුවරුන්ට නම් ටිකක් කරදරකාර ළමෙක්. ඉංග්‍රීසි ටීචර් මෙයා නැගිටවල මෙයාගෙන් ප්‍රශ්නයක් අහනවා. මෙයා මෙයාගේම භාෂාවක් හදාගෙන එයා ඒකෙන් උත්තර දෙනවා. මේකට තරහා ගිහපු ටීචර් මෙයාව පන්තියෙන් එළියට දාලා පන්තියෙන් එළියට වෙලා ඉන්න කියලා කියනවා. ඊළඟට ගණන් ක්ලාස් එකේ ගණන් පේපර් එකේදී මෙයාට තියෙන පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ 3 වැඩි කිරීම 9 කීයද කියලා. මෙයා හොයාගන්නවා මෙයාගේම ක්‍රමයක් මේකට උත්තරේ ලියන්න. මුලින්ම අංක දෙක ග්‍රහලෝක දෙකක් විදිහට හිතා ගන්නවා. මෙයා තමයි මේ විශ්ව කැප්ටන්. අංක 3 කියන ග්‍රහලෝකයේ උස්සගෙන ගිහිල්ලා යානාවේ ගැට ගහන් ගිහිල්ලා 9 වෙනි ග්‍රහලෝකේ හප්පන එක තමයි මෙයාගේ ප්ලෑන් එක. දැන් මොකද වෙන්නේ? 9 විනාශ වෙනවා 3 ඉතුරු වෙනවා. මෙයා හොයාගන්න උත්තරේ අංක 3 කියලා. කොල්ල ෆුල් ගැම්මෙන් සතුටින් මේ පේපරේට 100න් 100 කියලා හිතනවා. මෙයාගේ යාළුවා අහනවා එයා ඒක කොහොමද කරේ කියලා. එයා hina වෙලා කියනවා මේක ගොඩක් ලේසියි කියලා. ඒත් අන්තිමට මෙයාට හම්බෙන්නේ ලකුණු 0ක්. දැන් බලමු මෙන්න මේ සීන් එක මෙයාගේ දෙමව්පියෝ එක්ක මෙයා කිව්වේ කොහොමද කියලා. දෙමව්පියෝ මේ පේපර් වලට අස්සම් කරන්න ඕනේනේ. ඉතින් මෙයා මොකද කරන්නේ? බල්ලෝ දෙන්නෙක්ට කතා කරනවා. බල්ලෝ දෙන්නෙක්ට කතා කරලා මෙයාගේ පේපර් දෙක බල්ලන්ට කන්න දානවා. ගෙදර ගියා මෙයා ලියපු පේපර් කොයි දානකොට පාරදීව බල්ලෝ කෑවා කියලා කියනවා. ඉතින් තාත්තා මෙයාට ගහොඳටම ගහනවා. මේ කොල්ලගේ නම ඊතන්. ඉස්කෝලේදී මෙයා යාළුවෙක් කෙනෙක් බෝලයක් අරන් ඒක තාප්පෙන් එළියට විසි කරනවා. ඉතින් මොකද වෙන්නේ? මේ කොල්ලට ඒ බෝලේ අයිතිකාර කොල්ලා හොඳටම ගහනවා. ඉතින් මොකද වෙන්නේ? රණ්ඩුන කොල්ලගේ දෙමව්පියෝ ඇවිල්ලා ඊතන් මෙයාට ගැහුවා කියලායි කියන්නේ. ඉතින් මොකද වෙන්නේ? ඊතන්ගේ තාත්තා දෙපාරක් මුකුත් කිසි දෙයක් අහන්න නැතුව ඊතන්ගේ කනට ගහනවා. ඊතන්ගේ මේ හැසිරීම නිසා ඉස්කෝලේ ඇතුළත මෙයා නරක ළමයෙක් විදියට ගුරුවරු දෙමාපියෝයි දෙකොල්ලම හිතන්න ගන්නවා. ගුරුවරු කියනවා මෙයාට කිසිම සබ්ජෙක්ට් එකකට ලකුණු නැහැ. ඔක්කොම බිඳුවයි කියලා. මෙයා මෙයාගේ සහෝදරයා තරම්වත් දක්ෂ නැහැ කියලා. හැමදේම මඤ්ඤම් වෙන්නත් එක්ක මෙයාගේ සහෝදරයා තමයි ඉස්කෝලේ එකේ টොප් ස්ටුඩන්ට් වෙලා ඉන්නේ. ඒකොල්ලා ඉන්නේ 3 වෙනි පන්තියේ. අවාසනාවට ඊතන් දෙපාරක්ම රිපීට් වෙලා තියෙනවා ෆේල් වෙච්ච නිසා. ඊතන් එයාගේ සහෝදරයාට කියලා ලියුමක් ලියාගෙන තියෙනවා දෙමව්පියෝ ලිව්වා වගේ එයාට උණ හැදිලා ඉස්කෝලේ එන්න වෙන්නේ නැහැ කියලා. එයා සෙල්ලම් කරන්න එළියට ගිහලා තියෙනවා. ඉතින් මේක දැනගන්න ප්‍රින්සිපල් මේ ලියුමක් දීලා තාත්තට මේක ගැන කියනවා. මේ තාත්තා කිසිම වෙලාවක හිතන්නේ මේ ළමයාට මානසික අවුලක් හරි ඉගෙන ගන්න අපහසුතාවයක් හරි තියෙනවා කියලා. මෙයා හිතන්නේ මේ ළමයාගේ නරක ගතිගුණ නිසා මෙයා මෙහෙම කරනවා කියලා හිතලා මෙයා බෝඩින් ස්කූල් එකකට යවන්න තීරණය කරනවා. ඉතින් මොකද වෙන්නේ? මේ ස්කූල් එක ගොඩක් තද නීති තියෙන ස්කෝලයක්. මේ වගේ ස්කෝලකින් මෙයාලගේ ආවේනික ගතිය වගේම මෙයාලගේ කොන්ෆිඩන්ස් එකක් නැති වෙනවා. මේක ඊතන්ගේ පළවෙනි පාර ගෙදරින් එළියේ ඉන්න. ඉතින් මෙයාගේ අම්මයි සහෝදරයයි දෙන්න මකමැති වෙනවා. වගේම ඊතන් අඬද්දි මෙයාගේම හොඳට කියලා එයාලට මෙතනින් යන්න සිද්ධ වෙනවා. අසරණ ඊතන් තනි වෙනවා. මෙයාට දැනෙන්නේ මෙයාලා හැමදාම මෙයාව මෙතන දාලා ගියා වගේ හැඟීමක්. ඊතන් කියන්නේ ගණන් වලට දක්ෂ ශිෂ්‍යයෙක් නන් නෙවෙයි. ඒත් එයා කලාවට ගොඩාක් දක්ෂ ශිෂ්‍යයෙක්. මෙන්න මේ කැලි 10 පසල් එකට මෙයාට කිසිම ඉන්ස්ට්‍රක්ටර් එකක් ඕන නැහැ. ඒක තනියෙන් උනත් කරනවා. මෙයා දකිනවා පොඩි ළමයෙක් එක අයිස්ක්‍රීම් එකක් කකා ඉන්නවා පාට දෙකක. ඉතින් මෙයා මේක මතක තියාගෙන ඇවිල්ලා ඒ පාට දෙක එකට එකතු කරලා අලුත් පාටක් හදා ගන්නවා ග්‍රේඩියන්ට් කලර් එක. ඉතින් ඊතන් ලස්සනට අර ළමයා කකා හිටිය අයිස්ක්‍රීම් එක කොළ එක අඳිනවා. ඊතන් ගෙදරින් ටික ටික ඈත් වුණ විදිය එයා චිත්‍ර විදියට ඇඳලා තියෙනවා. කන්ටිනියස් ප්ලේ වෙන විදියට එයා ගෙදරින් ඈත් වුණ විදිය ගැන. එයාගේ හැකියාව ඒ විදියට තියෙද්දි එයා කවුරුත් නැති වෙලාවට එයාගේ හිත ඇතුලේ තියෙන ඒ දුක එයා පිට කරේ එයා බාත්රූම් එකේ තනියම අඬනවා. ඉතින් එයා ඒ විදිහට අඬලා ඉවර වෙලා එයාගේ මූණත් හොද ගන්නවා. කිසිම කෙනෙක්ට ඇඬුවා කියලා අඳුර ගන්න බැරි වෙන්න. දෙමාපියෝ ළඟ නැති නිසා ඊතන් ගොඩක් පරිස්සම් වෙනවා මේ ක්ලාස් රූම් එක ඇතුළේදී කිසිම ප්‍රශ්නයක් දාගන්න නැතුව ඉන්න. ක්ලාස් එකේදී ටීචර් කියනවා මෙයාට පොයම් එකක් විස්තර කරන්න කියලා. ඊතන් කියනවා අපිට දකින්න පුළුවන් නම් දැනෙන්න පුළුවන් නම් ඒක ඇත්ත දෙයක්. ඒ වගේම අපිට දකින්න බැරි නම් අපිට ඒක දැනෙන්නේ නැත්නම් ඒක වැරදි දෙයක් කියලා. ඉතින් මෙයා මෙහෙම කියන්නේ මෙයා ගොඩක් කලාවට දක්ෂ නිසා ඒ හැඟීම් වලින් මෙයා ලෝකේ දකින නිසා. ඒ වුණාට ඒ ගුරුවරයාට ඒ උත්තරයට තරහ යනවා. ඊතන් හරි උත්තරයක් දුන්නත් ගුරුවරයා මේ විදිහට තරහ ගන්නේ අතර මේ ශිෂ්‍යයාට එයා කැමති නැති නිසා වෙන්න පුළුවන්. ආර්ට් ක්ලාස් එකේදී එයා එළිය බලාගෙන ඉන්නවා. ඒ වෙලාවේදී ආර්ට් කරන සර් එයාට ඔලුවට චෝක් කැලකින් ගහනවා. වගේම එයාගේ අතටත් ගහනවා. මෙයා එළිය බලාගෙන හිටිය නිසා. එයා ඩිස්ට්‍රැක්ට් වෙලා ඉන්නේ එළිය තියෙන මේ පරිසරයට. ඒ ගහපාර කොච්චර රිදුනත් ඊතන් එයාගේ කඳුළු පියගෙන ඉවසගෙන ඉන්නවා. හේතුව එයාට උදව් කරන්න ඒ වෙලාවේදී කිසිම කෙනෙක් එතන නැහැ කියලා එයා දැනගෙන හිටිය නිසා. ඊතන් අනිත් ළමයි වගේ ළමයෙක් නන් නෙවෙයි. ඉංග්‍රීසි ක්ලාස් එකේදී එයා ඉංග්‍රීසි අකුරු දිහා බලනකොට ඒ අකුරු ගොඩක් නටනවා වගේ එයාට පේන්න ගන්නෙ. ගණන් ක්ලාස් එකේදී එයාට ඒ පේන හැම ඉලක්කමම විසිරලා පාවෙලා යනවා වගේ පේන්නේ. මේ බෝඩින් ස්කූල් එකේදී එයාගේ ලකුණු නම් වැඩි වුණේ නැහැ. එයා ඊට වඩා තරහ ගන්න වගේම සද්ද නැතුව ඉන්න ශිෂ්‍යයෙක් වෙලා එයාගේ බෑග් එක ඉස්කෝලෙන් එළියට විසි කරලා දානවා. ඒත් එයා දකිනවා ඉස්කෝල් එකේ එයා ඉගෙන ගත්ත හැම සබ්ජෙක්ට් එකක්ම මකුළු එක් වෙලා එයාගේ පස්සෙන් ඇවිල්ලා එයාව කන්න එනවා වගේ. එයා චප්ප කරලා දානවා මෙන්න මේ මකුළුවත් ක්ලාස් එක ඇතුළේදීම. ඉතින් ඊතන්ට අකමැති මේ ගුරුවරයා එයාට නමක් දානවා මෝඩයන්ගේ රජා කියලා. ඉතින් ඉස්කෝලේට අලුත් ආර්ට් ගුරුවරයෙක් එනකන් මේ නම ඒ දිගටම එයාට තියෙනවා. මේ අලුත් ගුරුවරයාට පස්සේ ඊතන්ගේ හැමදේම වෙනස් වෙන්න පටන් ගන්නවා. මේ ගුරුවරයා එන්නේ අමුතුම විදියකට. ජෝකර් කෙනෙක් වගේ ඇඳගෙන අමුතු දෙයකට නැටුම් වගේ මෙයා එක එක වාදන භාණ්ඩ අරගෙන මියුසික් ප්ලේ කරන ගමන් ළමයි ටිකගේ ආකර්ෂණය ගන්නවා. මෙයාගේ නම නික්. ඩ්‍රොවින් ක්ලාස් එකේ පළවෙනි දවසේදී ළමයි හැමෝටම කියනවා තමන් කැමති විදිය දෙයක් අඳින්න කියලා ඕන දෙයකට නිදහස තියෙනවා කියලා. ඉතින් හැම ළමයෙක්ම තමන් කැමති දේවල් අඳිනකොට ඊතන් විතරක් කිසිම දෙයක් අඳින්න නැතුව කොලේ දිහා බලාගෙන ඉන්නවා. නික්ට ඊතන් හම්බ වෙනවා ක්ලාස් එකෙන් එළියට දාලා පනිෂ්මන්ට් එකක් දීලා තියෙන වෙලාවක. ඒ වෙලාවේදී ඊතන් නික් දිහා බලන්නේ නැහැ.
ඔළුව හංගම් බය වෙලා වගේ ඉන්නවා. නික්ට හම්බුන මේ විශේෂ ළමයා ගැන හොයන්න නික් තීරණය කරනවා ඊතන්ගේ ගෙදරට යන්න. ඊතන්ගේ දෙමව්පියෝ නික්ට එයාගේ පරණ වැඩපොත් වගේම එයාගේ ස්කූල් නෝට්බුක් පවා පෙන්වන්න ගන්නවා. ඊතන් අඳපු චිත්‍ර නික්ට දකින්න ලැබෙනවා වගේම එයා චොක් වෙනවා මෙයාට චිත්‍ර අඳින්න පුළුවන් නේද ලස්සනටයි මේ ළමයා අඳින්න නැතුව හිටියේ ක්ලාස් එකේදී කියලා. එයා අඳපු කලින් අඳපු චිත්‍රත් නික් ඉල්ල ගන්න එයාගේ දෙමව්පියන්ගෙන්. හමුදා සෙබළු ගොඩක් උමගක් අරගෙන ඒ උමගෙන් එළියට එන විදියේ චිත්‍රයක් මේ ඇඳලා තිනවා. ඊතන් අර ස්කූල් එකේ හිර වෙලා ඉද්දි අඳපු චිත්‍ර කීපයක් මේ නික් මේ ඊතන්ගේ දෙමව්පියන්ට කියනවා මෙයා මෝඩයෙක් නෙවෙයි ගොඩක් දක්ෂ ළමයෙක් කියලා. ගොඩක් දක්ෂ කලාකාරයෙක් කියලා. එතකොට ඊතන්ගේ තාත්තා කියනවා චිත්‍ර අඳින ගනම් වැඩක් නැති දෙයක් කියලා. ඊතන් නික්ගේ ඉංග්‍රීසි පොත අරලා බලනවා. ඒක ඇතුලේ යාගේ නෝට් මොන වගේද කියලා. ඒකේ යා අකුරක් මාරු කරලා තිනවා. D අකුරයි B අකුරයි මාරු කරලා තිනවා ගොඩක් වෙලාවට. ඒකෙදි තේරුම තමයි මේ නික්ට තේරුම් යනවා මෙයාට ඩිස්ලෙක්සියා තියෙනවා කියන එක. ඒකේ තේරුම ගොඩක් දක්ෂ ළමයි ඉන්නවා. එයාලා ආර්ට් වලට වගේ දක්ෂයි. ඒත් එයාලට ලියන්න රයිට් කරන්න ස්පෙල් කරද්දි ලොකු ප්‍රශ්න ඇති වෙනවා අකුරු අඳුරා ගැනීමත් එක්ක. නික් මෙයාගේ දෙමව්පියන්ට පැහැදිලි කරනවා මෙයා මෝඩ නැහැ. මෙයාට තියෙන්නේ ඉන්නේ අකුරු අඳුර ගන්න බැරි වැඩක් කියලා. ඒ තාත්තා පිළිගන්නේ නැහැ. ඒ නික් ළඟ තිබ්බ ජපන් අකුරු වගේක් අරගෙන තාත්තට කියනවා මේක හයියෙන් කියවන්න කියලා. තාත්තා බෑගේ යද්දි නික් සැර කරලා කියනවා හයියෙන් කියවන්න කියලා. කොහොමද මම මේ ජපන් අකුරු ටික කියවන්නේ කියලා. එතකොට නික් කියනවා තමුන්ට ඕකවත් තේරෙන්නේ නැද්ද කියලා. එතකොට තමයි තාත්තට තේරුම් යන්නේ කොහොමද ඊතන්ට දැනුනේ යාට අකුරු කියවන්න කියද්දි කියලා. එතනදී තමයි ඊතන්ගේ දෙමව්පියෝ තේරුම් ගන්න මෙයාට අකුරු අඳුර ගන්න බැරි ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. නැතු මේ ළමයාගේ වෙන වැඩ කරන්න නැතිවත් අදක්ෂකමක්වත් නෙවෙයි කියලා. ඉතින් මේ ළමයාගේ මෙන්න මේ පීඩනය නිසා එයා චිත්‍ර අඳින එකෙන් පවා අයින් වෙලා තියෙනවා. ඉතින් ආයෙ පාරක් යාව හිටපු ට්‍රැක් එකකටම ගන්න ඊටත් වඩා උඩ තැනකට ගන්න වගකීම් පැවරෙන්නේ මෙන්න මේ ගුරුවරයාට. එයා මේක වෙනුවෙන් පාවිච්චි කරන්නේ මෙන්න මේ ක්‍රමය. ලියනාඩෝ ඩා වින්සි කියන්නේ කොච්චර දක්ෂ කෙනෙක්ද කියලා ඔයාලා දන්නවනේ. ඉතින් මෙන්න මෙයාට මෙන්න මේ ඩිස්ලෙක්සියා කියන අවුල තිබිලා තියෙනවා කියලා කියනවා. ඉතින් එයා අකුරු ලියලා තියෙනෙත් ගොඩක් වෙලාවට අනිත් පැත්ත හරවලා. ඔයාලා අහලා තියෙක ගැන. ඉතින් මේ ගුරුවරයා මොකද කරන්නේ? බෝඩ් එකේ ලියලා අකුරු ටික එතන එහා පැත්තේ කණ්ණාඩියක් අල්ලනවා. ඒ කණ්ණාඩිය බලනකොට මෙන්න මේ ඊතනටත් අකුරු ටික හරියට තේරුම් ගන්න පුළුවන් වෙනවා. ටික ටික ඊතනට තේරෙනවා තමන් දක්ෂයි කියලා. වගේම ගුරුවරයා අන්තිමට යන්න කලින් කියනවා ඔයා දවසක බබලන චරිතයක් වෙයි කියලා ඉස්කෝලේ එකේ. තව දවසක් ඊතන් ආර්ට් ක්ලාස් එකේ ඉන්නේ නැතුව එයා කොහෙද මුල්ලකට වෙලා පොඩි නිර්මාණයක් හදනවා. ඉතින් මෙයා මේක හදාගෙන ඉන්නකොට නික් සර් මොකද කරන්නේ? අනිත් ළමයිත්කන් ඇවිල්ලා මෙයාගේ මෙන්න මේ නිර්මාණය ඒ ළමයිටත් පෙන්නලා මෙයාව තවත් අගය කරනවා. වගේම මේකෙන් මෙයාගේ ආත්ම විශ්වාසය තවත් වැඩි වෙනවා. නික් ඊතන්ට ඉංග්‍රීසි අකුරු වචන කියලා දෙන්නත් පටන් ගන්නවා. එක ලස්සන ක්‍රම වලින් මෙයාට ග්‍රහණය කරගන්න පුළුවන් විදිහට මෙයාගේ අවුල් ඔක්කොම හරියන විදිහට මෙයාට මේ දේවල් කියලා දෙන්න පටන් ගන්නවා. මෙයාගේ අතේ ලියන වෙලාව එක කොටසකදී පෙන්නනවා අකුරක්. ඒ වගේ මෙයාට ඒ අකුරු අඳුර ගන්න කියනවා. ඩිස්ලෙක්සියා වලදී අඳුර ගන්න බැරි වෙන අකුරු එයාට වෙනම තේරුම් ගන්න පුළුවන් විදිහට එයාස පාට වර්ග වලින් පේන්ට් කරන ගමන් කියලා දෙනවා. කලාව බේස් කරගෙන මේ ඉගෙන ගන්න ක්‍රම වේදයට මෙන්න මේ ඊතන් ගොඩක් ආස වෙනවා වගේම ගොඩක් කැමති වෙනවා. මේකම ඉස්කෝලේ එකේ ලොකු ආර්ට් කම්පිටිෂන් එකක් තියෙනවා. ඉතින් මේකම ඊතන්ගේ තාත්තත් මේ ඉස්කෝලේට එනවා. මෙන්න මේ නික් හම්බෙන්න. එතකොට ඊතන්ගේ තාත්තා කියනවා එයා ඊතන් ගැන ගොඩක් හිතුවක් එයා කරා කියලා. ඒත් ඇත්තටම මෙතනදී නික් කතාවක් කියනවා. ඒ කතාවේ කියන්නේ සොලමන් දූපතේ මිනිස්සුන්ට ඕන වෙනවා ඒ ගහක් කපන්න ගහක් මරලා දාන්න. ඉතින් එයාලා කරන්නේ එතන රවුමක් ඇඳලා ඒ ගහට වටේට එකතු වෙලා මිනිස්සු බයිනවා. නරක වචන කියලා බයිනවා. ඒ එක්කම ගහ මැරිලා යනවා. හරිද? දැන් මේ කතාවක් කියන්නේ. එතකොට මේ කතාව තේරෙද්දි තාත්තා හිතනවා තමුණුත් කියා කරනවා කියලා ළමයාට කරේ බැනලා ළමයාගේ හැකියාව මරලා දාපු එක නේද කියලා. ඒ වගේම තාත්තා මේ බිල්ඩින් එකෙන් එළියට එනකොට දකිනවා තමන්ගේ පුතා චිත්‍ර තරඟයට අදාළ කම්පිටිෂන් එක ගැන තියෙන විස්තර තියෙන බෝඩ් එක කියවෙනවා. මේක දැකපු තාත්තට දුක හිතලා ඇඬෙන්න ගන්නවා. මේ වෙනකන් හරියට තමන් ලෑස්ති වෙන්නවත් දන්නේ නැතුව හිටියේ ඊතන් දැන් තනියෙන්ම ලෑස්ති වෙලා චිත්‍ර තරඟයට යන්න තමන්ව රෙඩි කරගන්නවා. ඊළඟ සීන් එකේදී පෙන්වනවා මෙයා ගඟ පැත්තට ගිහිල්ලා ඉන්නවා. එතනදී ආයේ ඔක්කොම බලාගෙන ඉන්නවා හසදියා ඉර පායගෙන එන දියා ලස්සනට. එතනට වෙලා කල්පනා කරගෙන ඉඳලා මෙයා දැන් යනවා මෙන්න මේ කම්පිටිෂන් එක තියෙන තැනට වගේම මෙයාට කිසිම බයක් දැනුනේ නැහැ. මෙයා ෆුල් කොන්ෆිඩන්ස් එකේ ගිහිල්ලා එයාගේ අදාළ තැනින් ඉඳගෙන චිත්‍ර අඳින්න ලෑස්ති වෙනවා. නික්ටත් ඊතන්ව දැකලා චිත්‍රයක් අඳින්න ආසාවක් එනවා. ඉතින් මෙන්න මේ නික් මොකද කරන්නේ? එයාත් චිත්‍රයක් අඳින්න රෙඩි වෙනවා. මෙතනදී මෙන්න මේ තරගයේ විනිශ්චය කරන්නත් කීප දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. මෙතනදී තමන්ගේ චිත්‍රය ඇඳපු ඊතන් ඒක ඉක්මනට නික්ට ගිහින් දෙනවා. ඉතින් නික් ෂොක් වෙනවා මේ පේන්ට් එක ඇඳලා තියෙන එක දැකලා. ඒකේ තිබ්බේ ඉස්කෝල් එකේ පිටිපස්සේ තියෙන ගඟට ගිහිල්ලා ළමයෙක් ඉඳගෙන ඉන්න ෆොටෝ එකක්. ලස්සන මාළු සත්තු ඒ විදිහට හැමෝම ඉන්න විදිහට. ඊතන් එයා ඒ ඉන්න තැන තමන් එතන නිදහසේ ඉන්න විදිහ තමන්වම චිත්‍රයට ඇඳගෙන තිබ්බා. ඊතන් ටික ටික මේ සර් ඇඳපු චිත්‍ර මොකද බලන්නත් යනවා. එතනදී දකින්න හම්බෙන්නේ ඊතන් ලස්සනට hina වෙලා ඉන්න චිත්‍රයක්. ඊතන් හොය හිටිය සතුට මෙන්න මේ විදිහට එයාටම දකින්න හම්බෙනවා එයාගෙන්ම. ඉතින් චිත්‍ර තෝරලා අවසානයේදී විනිශ්චයකරුවන් මේකේ ජයග්‍රාහකයා විදිහට ඊතන්ව පෙන්නනවා. පළවෙනි ස්ථානය ඊතන් දිනා ගන්නවා. ඉතින් හැමෝගෙම අත්පුඩි මැද්දේ ඊතන් ඉස්සරහට යනවා. ඉතින් ආයෙම පාරක් ඊතන්ට
එයා හිතන සතුට, එයා හොයන සතුට මෙන්න මේ නික්කින ගුරුවරයා ඇවිත් මෙයාගේ හැමදේම වෙනස් කරලා හදන්න උදව් කරනවා. ඉතින් මේ කතාව ඉවර වෙන්නේ මෝඩයෙක් විදියට කොන් කරපු දරුවා ගොඩක් දක්ෂ දරුවෙක් විදියට. එයා ආස පැත්තෙන්, එයා දක්ෂ පැත්තෙන් එයාට ඉස්සරහට යන්න මඟ පෙන්වන ගුරුවරයෙක්ගේ ලස්සන කතාවක් විදියට. මේ ෆිල්ම් එක බැලුවොත් තේරෙයි ඇත්තටම ළමයෙක්ගේ ජීවිතේ Tamanට හම්බෙන එක එක ඉස්කෝලවලදී හම්බෙන එක එක ගුරුවරු හොඳ කට්ටිය නරක කට්ටිය. එතකොට ගෙදරින් එන බලපෑම හැමදේම තියෙනවා. මගේ හැමෝම ආවේනික දක්ෂතා තියෙනවා. Taman tamanව අඳුර ගන්න, තමන්ගේ ගමන තමන් යන්න. එහෙනම් good luck.